කොහෙද යන්නේ? කොහෙවත් නෑ. මොකද අවුලේ? මුකුත් නෑ. කො උඹේ ප්‍රේමේ? ප්‍රේමය ඉවරයි. ප්‍රේමයක් තිබුණා. ප්‍රේමයක් තිබ්බා, දැන් නෑ. උඹ මාර බඩුවන්නේ බං. ඇයි? මම ඊයේ පෙරේදා දැක්කනේ. ඔව් ප්‍රේමයක් තියෙනවා. දැන් තිබුණාද? තියෙනවා. තාම. තියෙනවා, තාම තියෙනවා. දැන් එතකොට අර ප්‍රේමේ මුකේ තමයි ප්‍රේමේ. ප්‍රේමයක් තිබුණා. බලන්න බලන්න. ප්‍රේමයක් තිබුණා. ෂෙහාර් එකේ ප්‍රේමයක් තිබුණා. මාත් තිබුණා. නේ? ඔව් බලන්න. බලන්න. දිගටම බලන්න. ප්‍රේමයක් තිබුණා. ප්‍රේමයක් තිබුණාද? තිබුණා, ඒක ඉවරයි දැන්. මොකද්ද ප්‍රේමේ? ඒක කියන්න බෑ. ලස්සන ප්‍රේමයක්, මුගේ ප්‍රේමෙත් ඔයාගේ ප්‍රේමේ වගේමද කියලා අපි දන්නේ නෑ නේ. ඒ විදිහට ඉතින් ඔයගොල්ලන්ටත් එහෙම ප්‍රේමයක් ඇති තිබුණා කියලා හිතෙනවා නම් අනිවාර්යෙන් බලන්න ප්‍රේමයක් තිබුණා කියලා දාපු හින්දාම බලපන් යකෝ, බලපන්, බලන්න දැන් දාලා තියෙන බලපන්..